Hi guys, welcome to my YouTube channel. ඔන්න ඔයාලට අද තවත් ලස්සනම ලස්සන වීඩියෝ එකක් තමයි ශාහ ව්ලොග්ස් අපි ගෙනල්ලා තියෙන්නේ. හරිම ලස්සන වීඩියෝ එකක්. ආනමඩුව මහමෙවුනා භාවනා අසපුවට අපි එහෙ මේ දවස්වල මේ දිනවල හදනවා මේ චෛත්‍ය හදනවා. ඒ චෛත්‍ය හදන අයට අපි යාළුවෝ ටික දෙනෙක් එකතු වෙලා දුන්නා. දවසම එකතු වෙලා දන්සලක් දුන්නා. මේ අපේ දෙමව්පියෝ ඒ කට්ටියයි ඒ යාළුවන්ගේ ඒ දෙමව්පියෝ ඒ කට්ටියයි අපි හැමෝම එකතු වෙලා ගොඩක් ලොකුවට දන්සල දුන්නා. උදේ දවල් හවස. උදේ කිරිබතුයි ලුණු මිරිසුයි දෙන වෙලාව තමයි මේ තියෙන්නේ. ඊට පස්සේ කට්ටියත් එක්ක එකතු වෙලා අපි දවල්ට කිව්වා දවල් දානේ හැදුවා. හරිම ලස්සනට වැඩේ වුණා. මාරම ලස්සනයි. උදව් කරපු අය ගොඩාක් හිටියා. බඩු භාණ්ඩ දුන්න, ඒ කියන්නේ බඩු වලින් උපකාර කරපු අය ගොඩක් හිටියා. ඒ වගේම සල්ලි වලින් උදව් කරා. ශ්‍රමයෙන් උදව් කරා. ඇවිල්ලා වැඩ කරන්න දානේ හදන්න ඇවිල්ලා ඒවා ඒ ඔක්කොටම උදව් කරපු හැම දෙනාටම ගොඩක් පිං. ඒ වගේම ඔයාලටත් පුළුවන් මේ වගේ දාන දෙන්න, අය අසපුවට වැඩට එන අයට දාන දෙන්න පුළුවන්. මාර ආසයි මේ වැඩ කරද්දි ගොඩාක් ආසයි හිතෙනවා මාරම සතුටුයි. ඉතින් අපි ඒ කියන්නේ පොඩි ළමයි, ඒ කියන්නේ සාමාන්‍ය ඒ කියන්නේ මහා ලොකු වයසක තියෙන සෙට් එකක් නෙවෙයි මේ එකතු වෙලා දුන්නේ. මේ වගේ දෙයක් කරා කිව්වහම මාරම සතුටුයි. ඉතින් මං ඔයාලටත් කියන්නේ පුළුවන් නම් මේ වගේ දේවල් කරන්න මාර පිං ඒක වචනයෙන් කියලා නිම කරන්න බැරි තරම් ගොඩාක් පිං. මොකද මේ චෛත්‍ය හදන අය ගොඩාක් මහන්සි වෙලා වැඩ කරලා ඒ කරලා එද්දි මාර බඩගින්නක් එන්නේ. පුදුම විදිහට බඩගිනි එනවා. ඉතින් ඒ මනුස්සයන්ට ඒ දෙන දානය වචනෙන් කියන්න බැහැ ඒ දානයේ තියෙන වටිනාකම. ඊට පස්සේ දානෙ දීලා දානෙ ගත්තට පස්සේ කට්ටියට අපි අයිස්ක්‍රීම් දුන්නා. මේ තියෙන අයිස්ක්‍රීම් දෙන වෙලාව. මේ හරිම ලස්සනට වැඩේ වුණා. ගොඩාක් සතුටුයි. ඔයාලා එහෙනම් වීඩියෝ එක බලන්න, වීඩියෝ එක එන්ජොයි කරන්න. මගේ YouTube channel එකත් අනිවාර්යයෙන්ම subscribe කරන්න අමතක කරන්න එපා. එහෙනම් ඔයාලා වීඩියෝ එකත් එක්ක එකතු වෙලා ඉන්න. අම්මව දැක්කා. උඩට යනවද? මං එන්නම් සාන්න. ආ බලන්න. හා හා එන්න එන්න යන්නේ කොහෙවත්? අපිත් එක්කම. මොනේ දිනවද? කිව්වා කතා කරලා ලංකාවේ යන්න කියලා ගියානේ. ඇයි ශිහා එක්ක?